ඇඳුම් 3ක් 6ක් ගන්න බැරිද කියලා ආපු අයටයි ඔයාටයි ඔන්න මේ අවස්ථාව. ඉතින් ඇඳුම් 3 ගන්නකොට 1100යි ඩෙලිවරි ෆ්‍රී. ඇඳුම් 6 ගන්නකොට 2300යි ඩෙලිවරි ෆ්‍රී. ඉතින් අපි බලමු මොකද්ද මේ ඇඳුම කියලා. මේ තමා මගේ කියුලට් එක, ෆ්‍රී සයිස් කියුලට් එක. මේක ඉන 28, 26, 28 ඉඳන් 42, 46 දක්වා අඳින්න පුළුවන්. නමුත් අර බඩයි උකුලයි එනකොට ටිකක් ඒ අය ටිකක් කල්පනාවෙන් ගන්න වෙයි. මොකද ඔයාලා සල්ලි දීලා නේ ඇඳුම ගන්නෙ. එතකොට ආපහු මට රිටර්න් කරන්නත් බෑ. මේ ඒක නිසා ඒ ගැන පොඩ්ඩක් බලලා ගන්න වෙයි. මේකේ උස තියෙනවා අඟල් 21ක්. 20න් උඩ කොහොමත් තියෙනවා. 20, 21, 22 ඒ වගේ වෙන්න උස තියෙනවා. ඉතින් ඒ දෙකම ඩෙලිවරි ෆ්‍රී දෙනවා මේ ඇඳුමට. 10 පැක් එකට ඩෙලිවරි ෆ්‍රී දෙන්න බැහැ. 10 පැක් එක ඩෙලිවරි ෆ්‍රී දෙන්න අමාරුයි. ඒක පරණ මිලමයි. 10 ගන්නකොට 2700යි ඩෙලිවරි ඇඩ් වෙනවා. ඉතින් තව අවස්ථාවක් තියෙනවා ඔයාට. අද මේ වීඩියෝ එක දැම්මයින් පස්සේ පැය 24ක් ඇතුළත මේ ඇඳුම ගන්න ඔයාට ඇඳුම් 10ට වැඩි වෙන්න ඕනේ. 10ට වැඩි වෙන්න ඕනේ. 10ට වැඩියෙන් ගන්න ඔයාට තියෙනවා ඔෆර් එකක්. පැය 24ක් ඇතුළත ඇඳුමක් ෆ්‍රී දෙනවා. මේ ඇඳුමක් ෆ්‍රී දෙනවා. 10ට වැඩි ගන්න ඕඩර් වලට. පාට පාට ඩිසයින් වලින් ඉතින් එවනවා වෙනම. පාට වලින් ඩිසයින් වලින් එවනවා. ඒවා තෝරන්න දෙයක් නෑ. කලවමේ පාට ඩිසයින් එවනවා. ඉතින් ඔයාටත් ඕන නම් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔන්න අවස්ථාව දුන්නා. මගේ මැසෙන්ජර් එකට මැසේජ් දාන්න එපා කියලා ආදරයෙන් ඉල්ලනවා. මොකද මේ පේජ් එකේ මැසෙන්ජර් බලන්න බැහැ මගේ. මේ කීප දෙනෙක් මැසෙන්ජර් හරහා තමයි අහලා තිබ්බේ. එයාලත් මේ මට WhatsApp message එකක් දාන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. මොකද මේ අය පේජ් එකේ හොයන්නත් බෑ මේ මැසේජ් ටික. ඉතින් ඕඩර් එකක් දාගන්න. මේ මෙතන මේ ඕඩරේ ඇඳුම් 15ක ඕඩර් එකක්. ඒකත් එයා දන්නෙත් නෑ මේ ඕඩරේ යනකම්. එයාටත් ඔෆර් එක යනවා. ඒ නංගි දන්නෙත් නෑ මේ ඔෆර් එක යනකම්. එයා දන්නේ නැහැ. දන්නේ නැතුව තමයි යන්නේ. ඉතින් ඔයාටත් ඕන නම් ඕඩර් එකක් දාගන්න. ඒ වගේම තමා ඔයාට නැතත් තව කෙනෙකුට හරි අවශ්‍යතාවයක් වෙයි, උදව්වක් වෙයි කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරලා දෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. මටත් සබ් එකක් විදිහට කැමති නම් වීඩියෝ එක ෂෙයා කරලා දෙන්න. ඉතින් ඕඩර් එකක් දාන්න මගේ WhatsApp එකට ඇවිල්ලා..